අද සුබ දවසක් දූල පුතාලා මම ආදරයෙන් පිළිගන්නවා. මම ඊට කලින් පෙන්නලා ඇති කිතුල් හකුරු හදා ගන්නා විදිය මගෙන් දුවෙක් අහලා තිබුණා සීනි පැණි කරගන්නේ කොහොමද කියලා. මම එහෙනම් අද ඒක කියලා දෙන්නම්. ඒ සීනි පැණි කරගත්තාම කිතුල් පැණි නැති අයටත් ඒක හොඳයි. ඒ විදියට හරි ගස්සගෙන බලන්න. කැවිලි වර්ග හදනකොට පැණි නැතිනම් මම මේ දැන් පෙන්නන විදියට හදාගෙන කැවිලි හදාගන්න පුළුවන්. අපි බලමු එහෙනම් හදා ගන්නවා විදිය. මෙතන සීනි 250ක් තියෙනවා. මෙතන වතුර කෝප්පයක් තියෙනවා. මේ සීනි පැණි කරගන්නේ කොහොමද කියලා දැන් බලා ගන්න. හතියක් මෙහෙම අරන් මේ විදියට ලිපේ තියා ගන්න. මෙන්න මෙහෙම බලා ගන්න සීනි පැණි කරන්නේ කොහොමද කියලා. ඔය පොඩි ප්‍රමාණයෙන් තමයි සීනි පැණි වෙන්නේ. දෙකින් හැන්දක් විතර සීනි දාලා මේ හටියක් ලිපේ තියාලා ඒක බෙදෙනකන් කළු වෙනකන් කළු කරන්න ඕන. සීනි පැණි හදාලා පාට ගන්න මෙන්න මේ ටිකෙන් තමයි. දැන් විනාඩි 2-3ක් විතර වගේ වෙනවා මේ සීනි ටික කරන්න අරගෙන දැන් පාට වේගන එන්නේ. පැණි හැදෙන්නේ කොහොමද කියලා බලා ගන්න. මේ වතුර ටිකක් දා ගන්නවා අපි. මේක හොඳට කළු වුණාම තමයි වතුර දාන්නේ. හොඳේ. චිත්තරහක් එන්නේ නැහැ, බය වෙන්න එපා. දැන් මේකටම මේ සීනි දා ගන්න. දැන් පේනවනේ සීනි 250ක් මෙතන වතුර අඩු කෝප්පයක් දැම්මේ. දැන් බලන්න පැණි වෙන තාලෙ. දැන් පේනවනේ ගානට පාට හොඳට ඇවිල්ලා පැණි වගේ වෙන තාලෙ. වැඩි හරියක් කඩවල තියෙන්නේ මෙන්න මේ විදිහට පැණි හරි ගස්සලා තමයි විකුණන්න තියාලා තියෙන්නේ. ඉතින් හැමෝම හිතනවා කිතුල් පැණිමයි කියලා. ඒ දන්න මිනිස්සු දන්නවා, නොදන්න මිනිහා අරගෙන යනවා. කෑම මේ විදිහට හදලා කාලා බලන්න ඕගොල්ලෝ. එහෙම කරනකොට පැණි උතුරන්න බලන්න. එතකොට විගහට හැඳි ගගා ගින්දර අඩු කරන්න. මේක දැන් පැණි බවට පත් වෙන්න මෙන්න මෙහෙම පෙන එන්න ඕනේ. තුන් පාරක් විතර පෙන වෙන්න. මෙහෙම උස්සලා මේවා කරාම නූල වගේ ඇදෙන්න ඕනේ. දැන් එකපාරක් පෙන ආවා. දැන් මේ අපි දැන් මේවා කරන මේවා මේ සීනි හොඳට දිය වෙන්න ඕනේ. නැත්තම් බෝතල් වලට වක් කරාම සීනි පතුල හැඳෙනවා දිය වෙන්නේ නැතු වුණොත් එහෙම. ඒක නිසා හොඳට උණු කර ගන්න ඕනේ. දැන් විනාඩි 15කට විතර පස්සේ තමයි අපි මේ පැණි එක ලිපෙන් බාගන්නේ. මේ පැණි එක බාලා මෙහෙම තියෙන්න හොඳට නිවෙන්න. ඊට පස්සේ තමයි බෝතලයකට දානවා නම් දාන්න පුළුවන්. එහෙම කිතුල් පැණි. මේ සීනි 250ක පැණි. බලන්න දැන් කිතුල් පැණි වගේ තියෙනව නේද කියලා. හැබැයි නැහැ ළඟට ගත්තාම තේරෙනවා කිතුල් පැණිද සීනි පැණිද කියලා දන්න මිනිස්සුන්ට නම්. මෙතන පැණි බාගට යාන්තම් චුට්ටක් තමයි අඩු. රුපියල් 50යි ගියේ මේ පැණි බෝතලේ හදාගන්න. රසයේ අඩුවකුත් නෑ. මේ වගේ පැණි හදාගන්න පුළුවන් සීනි වලින්. සීනි කන්න හොඳ නැති අයට තමයි කිතුල් පැණි වලින්ම කෑම හදාගන්න සොයන්නේ. සීනි කන්න හොඳ අයට මේ කැවිලි හදාගත්තයි කියලා ප්‍රශ්නයක් නම් වෙන්නේ නෑ. දැන් මේ පැණි එකෙන් අපි තේ බොන්න කෑමක් හදනවා. ඒ වීඩියෝ එකත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්.
මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් පසුව හමු වෙමු. දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිටා.